මේ විදියට ලස්සනට කොළ පාට වෙනස් වෙන්නේ නැතුව මාළු මිරිස් පිරවුමක් හදාගන්න හැටි තමයි අද අපි ඉගෙන ගන්නෙ. ඉතින් ඔයාලා channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම මේ විදියට රසවත් විදියට හදලා ඔයාලත් කොහොමද රස කියලා අපිට comment එකක් දාන්න. අපි බලමු වීඩියෝ එකට ගිහිල්ලා කොහොමද මේක හදාගන්නේ කියලා. මේ මාළු මිරිස් පිරවුමට ඕන මේ විදියට හොඳට පිරීලා හැදිච්ච මාළු මිරිස් කරල් ටිකක් මම 5ක් අරන් තියෙන්නේ. අපේ ගෙදර 5ක් ඉන්න නිසා තමයි 5ක් අරන් තියෙන්නේ. ඔයාලා කැමති විදියට ගන්න. ඊට අමතරව අලගෙඩි 4ක් සුද්ධ කරලා තියෙනවා තම්බලා. ඊට පස්සේ ගම්මිරිස් කුඩු ටිකක් ඕන. රම්ප කෑල්ලක්, සුදු ලුණු, ඉඟුරු, දෙහි ගෙඩියක ඇඹුල් ඕන, අමු මිරිස් ටිකක් ඕන, කරපිංච, මේ තියෙන රතු ලුණු හීන් වෙන්න කපලා තියෙන්නේ, රස අනුව ලුණු. ඊට පස්සේ මේ සැමන් එකක් අරන් තියෙනවා. මේ ටික තමයි අපිට අපේ මේ පිරවුම හදාගන්න ඕන වෙන්නේ. ඊට අමතරව පිරවුම හදාගත්තට පස්සේ තව හොද්දක් හදන්න ඕනේ. ඒක පිරවුම දාලා අපිට තම්බ ගන්න. ඒකට ඕන හොඳ උකු මිටි කිරි පොල් කිරි කෝප්ප දෙකක් ඕන. ඊට පස්සේ කරපිංචි ඉත්තක්, රම්ප කෑල්ලක්, ලුණු, අමු 3-5 කුඩු, කුරුඳු පොතු කෑල්ලක්, කහ කුඩු ටිකක්, උළුහල්. ওই ටික තමයි ඕන වෙන්නේ අපිට හොද්ද හදාගන්න. ඉස්සෙල්ලාම මිශ්‍රණය පිරවුම මේක ඇතුළට පුරවන පිරවුම හදාගමු අපි. මාළු මිරිස් ටික මේ විදියට තියෙන මාළු මිරිස් වල නැට්ට පොඩ්ඩක් කපලා කොට කරගන්න ඕනේ. මේ විදියට හරි. ඊට පස්සේ තමයි වැදගත්ම වැඩේ තියෙන්නේ. මේක පරිස්සමට පළලා ඇතුලේ තියෙන ඇට ටික අයින් කරන්න ඕන. පිරවුමට ඉඩ හදාගන්න. මේ විදියට හිමින් ඔහොම පලන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේ විදියට මේ ඇට ටික ඇතුලේ තියෙනවනේ. ඒ ටික හිමින් අයින් කරගන්න. මෙතනින් පුපුරන්න දෙන්නේ නැතුව අල්ලගෙන මෙන්න මෙහෙම ඇට ටික ගන්න. මෙන්න මේ විදිහට මේ කරල් ඔක්කොගේ මේ විදිහට කරන්න ඕනේ. මාළු මිරිස් පුරවල උයනකොට මාළු මිරිස් වල විවිධ වර්ග තියෙනවනේ. මේ වර්ගයට කියන්නේ මුරියා කියලා. මේ වර්ගයේ මාළු මිරිස් මේ ලැමිනේට් කරලා වගේ ලස්සනට පිටපැත්ත තියෙනවා. මේකේ නුවරඑළිය හැදෙන ප්‍රභේදය තමයි ගොඩක් හොඳ. ලොකුවට කරලා තියෙන නිසා නුවරඑළිය හැදෙන මාළු මිරිස් වර්ග තමයි පුරවල උයනේවට වඩාත්ම ගැලපෙන්නේ. මේ කරල් මුලින්ම හොදලා වතුර බේරෙනකන් ඉඳලා තමයි මේ විදියට අරන් තියෙන්නේ. ඔයාලා මේවා මෙහෙම පැලුවට පස්සේ හොදන්න එපා. කලින් හොදලා තෙත මාතු කරගෙන තමයි මෙහෙම ඇට ටික අයින් කරගන්න ඕනේ.
හරි. දැන් අපි මාළු මිරිස් ටික ඇට ටික අයින් කරලා ඉවරයි. දැන් අපිට තියෙන්නේ මේ පිරෝමට උමනා කරන මිශ්‍රණය හදාගන්න. ඒකට අල ටික හොඳට පොඩි කරගන්න ඕන. ඊට පස්සේ අපේ සැමන් ටික එකතු කරගමු. කටු ඇරලා තමයි අරන් තියෙන්නේ. ඔයාලට මේකට සැමන් නැත්තම් ඔම්බලකට ගන්නත් පුළුවනි. වැව් මාළු වගේ දේක් තම්බලා කටු ඇරලා ගන්නත් පුළුවනි. මේක ටිකක් ලොකු හැන්දකින් කරන එක තමයි පහසු. මේකට දැන් අපි අල පාවිච්චි කරාට ඔයාලට පුළුවන් මේකට අලු කෙසෙල් පාවිච්චි කරන්න. එහෙම නැත්නම් වට්ටක්කා, කැරට් වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවනි. අර්ථාපල් කියලාම නෑ. අපිට තියෙන දේවල් වලින් හදාගන්න පුළුවන්. දැන් අපි මේ මිශ්‍රණය හදලා ඉවරයි. මේ අලයි සැමනුයි දෙක පොඩි කරපු. ඊට පස්සේ අපි කරන්න ඕනේ තෙල් චුට්ටක් ලිපේ තියලා මේ ටික ටෙම්පරාදු කරගෙන ඉන්න ඕනේ. ඒකල තමයි මේක දාන්නේ මේ මිශ්‍රණයට. තෙල් ටික රත් වෙගෙන එද්දී අපි ඉඟුරු ටික දාගමු, සුදු ලුණු ටිකක් දාගමු. කරපිංච ටික, අම මිරිස් ටිකක් දාගමු. රම්පේ කෑලි දෙකක් දාමු. ඒ ටික පොඩ්ඩක් වෙලා විනාඩියක් විතර තියෙන්න ආරිමු. අපි ලුණු ටිකත් එකතු කරමු. දැන් අපේ රස අණු අපිට මිශ්‍රණයට වමනා කරන තරමට ලුණු දාගමු. සැමන් වලත් ලුණු තියෙන නිසා අපි සුට්ටක් ලුණු දාද්දි පරිස්සමින් දාගමු. මේ විදිහට විනාඩියක් දෙකක්ම මලව ගමු. දැන් අපි විනාඩි 3ක් 4ක් විතර මේ මැලවිච්ච ලුණු ටික දැන් ගින්දර අඩු කරලා තියෙන්නේ. ඔයාලා දැන් මේ අපි අලයි සැමනුයි එකට කරගත්ත මිශ්‍රණය මේකට එකතු කරගමු. ගින්දර අඩු කරගෙනම තියාගන්න, අඩිය අල්ලන්න බලනවා. රම්පේ කෑලි දෙක ලොකුවට දාලා තියෙන්නේ. අපිට මේ මිශ්‍රණය හදලා ඉවර වුණාට පස්සේ අයින් කරන්න පුළුවන් වෙන්න. කරපිංච හීන් වෙන්න කපලා තියෙන නිසා කරපිංච ටිකත් අපිට කෑවෙනවා නොදැනීම.
අපි ගම්මිරිස් කුඩු ටිකක් මේකට එකතු කරගමු. ගොඩක් පිටි වෙන්න දාලා නැති ගම්මිරිස් තමයි තියෙන්නේ. 2-3ට කැඩිච්ච ඇට හැපුණාම පොඩි රසයේ වෙනසක් තියෙනවා. හරි දැන් මේ මිශ්‍රණය ඝනට ඇවිල්ලා තියෙනවා. මම මේ මිශ්‍රණය දෙහි ඇඹුල් එකතු කරන්න ඕන නිසා වෙන භාජනයකට දා ගන්නවා. අපි දැන් මේකට දෙහි ටික එකතු කර ගන්න ඕන. රම්ප කෑලි දෙකත් අයින් කරමු. පොඩි දෙහි ගෙඩියක් නිසා මම ඔක්කොම ටික ඇඹුල් එකතු කරනවා. අපි මාළු මිරිස් ඇතුළට පුරව ගමු මේ මිශ්‍රණය. දැන් නිවිලා තියෙන්නේ. අතින් මෙහෙම පොඩ්ඩක් ඈඩ් කරලා හොඳට මාළු මිරිස් කරල පුරාම යන විදිහට මේක දා ගන්න ඕනේ. මේක චුට්ටක් මං අතින් කැපුණ වැඩි ඈතට. ඒ නිසා මේක මේ විදියට පේන්නේ. මේ මිශ්‍රණයම බෝල කරලා අපිට කට්ලට් හදා ගන්නත් පුළුවනි. දැන් අපි ගත්ත මිශ්‍රණය වැඩි වුණා. මං කරල් 5ක් විතරයි ගත්තේ. ඒ නිසා ඔයාලට කට්ලට් හදන වීඩියෝ එකකුත් ඉස්සරහදී දාන්නම්. දැන් අපි මාළු මිරිස් ටික පුරවගෙන ඉවරයි. දැන් අපි කරන්න ඕනේ මේ ටික ලස්සනට මේ ඇතිලිය අහුර ගන්න ඕනේ. මේ විදිහට නැට්ට මේ පැත්තට එකක තියෙනවා. අනිකේ මෙන්න මෙහෙම. ආය මෙහෙම හොඳට ඉඩ තියෙන භාජනයක තමයි අපි මේක උයා ගන්න ඕනේ. මොකද හැඳි ගන්න එහෙම අමාරුයි. මේ ටික පොඩි වුණොත් එහෙම අපේ මිශ්‍රණය එළියට එනවා. දැන් අපිට තියෙන්නේ මේකට ඕන කරන හොද්ද හදා ගන්න. ඒකට දැන් අපි මේ තියාගත්ත පොල් කිරි ටික තියෙනවනේ. ඒ ටික එකතු කරන්න ඕනේ.
බොහොම පරිස්සමින් ඒ ටික එකතු කරගන්න. හරි. ඊගාවට මේ රම්ප කොලේ කරපිංච මේ විදිහට කඩලා තමයි මම කරපිංච ගත්තේ. මේ අනිත් හැමදේමත් මේකට එකතු කරගන්න ඕනේ. උළුහාල් ටික දාන්න ඕනේ. මොකද අපි පොල් කිරි ගොඩක් දාන නිසා, උකු පොල් කිරි දාන නිසා උළුහාල් ටික දාන්න ඕනේ. අමු තුන පහ කහ ලුණු ඒ සියලුම දේවල් එකතු කරගෙන අපි මේක ලිපේ තියාගන්න ඕනේ. හිමිහිට ඔහොම චුට්ටක් කලවම් කරලා හොලවලා ලිපෙන් තියාගමු. ඇතිලිය රත් වෙනකන් මෙහෙම තිබිච්චාවයි ඊට පස්සේ හැඳි ගන්නකොට ගොඩක් පරිස්සමින් තමයි හැඳි ගන්න ඕන. හැඳි ලොඟා හදන්නත් බෑ පොල් කිරි නිසා කැටි ගහනවා. බොහොම පරිස්සමින් මේක උයාගමු. රත් වෙනකන් එමු පොඩ්ඩක්. දැන් කිරි ටික නටාගෙන ඉන්නේ. මේ වෙලාවේ අනිවාර්යයෙන්ම හැඳි ගන්න ඕන. නැත්නම් පොල් කිරි ටික කැට ගහනවා. දැන් අපි මේ මාළු මිරිස් කරල් ටික පරිස්සමින් අනිත් පැත්ත හරවගමු. මේ දැන් මිශ්‍රණයට මොකුත් වෙලා නැහැ. ඒ විදිහට දාපු විදිහටම තියෙනවා කරල් ටික. ওই විදිහට ඔන්න ඔහම අනිත් පැත්ත හරවගමු. එකට වෙන හැන්දක් උදව්වට ගත්තත් කමක් නැහැ. හරි දැන් අපි කරල් ටික ඔක්කොම අනිත් පැත්ත හරව ගත්තා. කිරිත් හොඳට පැහිගෙන ඉන්නේ. අපේ හොද්දේ ලුණු ගතිය කොහොමද කියලාත් මේ වෙලාවේ බලාගෙන අපි ලිප ඕෆ් කරගමු. ඔයාලා මේ මාළු මිරිස් තව ටිකක් තම්බන්න කැමති නම් තව ටිකක් තැඹුවත් කමක් නැහැ. ඒ කොහොම වුණත් පොල් කිරි ගොඩක් වෙලා පැහුනහම පොල් කිරි වල තියෙන කිරි රස නැතුව යනවා. ඔන්න ඔය විදිහට තමයි මං හදාගත්තේ. හරි දැන් අපිට මේක කෑමට ගන්න පුළුවනි. තවත් මේ වගේම අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.